ඇපලන්ට පරණ දේවල් අමතක කරමු. එන්න මගෙත් එක්ක. මම දෙන්නම් ඔයාට හොඳ ජීවිතයක්. හැමෝම අහගන්න, මේ එන්නේ මගේ හස්බන්ඩ්. ඒ කියන්නේ මේ ආයතනයේ අලුත්තම ප්‍රධාන විධායක නිලධාරියා. මෙන්න ඇපලන්ට අද ඔයාට ඔන්ටව් කරන්න තියෙන අයගේ ෆයිල් ලිස්ට් එක. ඔහෙනම් සුබ පැතුම්. එහෙනම් ඔයයි නේද අද ඉන්ටර්වීව් එකේ ඉන්න අන්තිම කෙනා, ඔරෙන්ජිනිට නංගි. අපි බලමු එහෙනම් ඔයාගේ හැකියාවන් කොහොමද කියලා. මෙයාගේ සුවඳ. කෙනෙක් ඔරෙන්ජිනි තමුසේගේ පැගිරි මගේ ඇඟ පුරාම දනවා ඉන්න බෑ යනවා. තමුන් වහ කෑවා කියලා හිතා ගන්නවා ඇපලන්ට්. මගේ අයියට කියලා. මම තමුසේගේ ඇතුලේ තියෙන ඇට මුං ඇට කරනවන්නම්. මට සමා වෙන්න අයියේ. ඔයාගේ නංගි තවදුරටත් තුන්කුළුතුල් කෙනෙක් නෙවෙයි. ඒ ඔක්කොටම වග කියන්න ඕන අර ඇපලන්ට. ඔහෙනම් ඇපලන්ට්. අපි බලාගමු. Устал я.